ආයිබෝවන් ඕ ෆැමිලි කිචන් YouTube channel එකට ඔයාලව අදත් ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවේ අපි හැමෝම ගොඩක් කන්න කැමති ගොඩක් රස කෑමක් ගැන. ඒ තමයි ඇඹරැල්ල කරි එක. ඇත්තටම ඕනම අවස්ථාවකට ගැලපෙන කෑමක් නේ ඇඹරැල්ල කරි එක කියන්නේ. අපි දැන් බලමු පොල් කිරි දාන්නෙත් නැතුව මම කොහොමද ගොඩක් උකුවට ගොඩක් රතුවට ඒ වගේම ගොඩක් රසට මේ ඇඹරැල්ල කරි එක හදාගත්තේ කියලා. ඇත්තටම හරිම ලේසි. අපි දැන් බලමු මම මොනවද ඒක හදන්න ගත්තේ කියලා. මම මෙතන සාමාන්‍ය මට්ටමේ ඇඹරැල්ල ගෙඩි 6ක් සුද්ධ කරලා කපා ගත්ත දෙකට. ඒ වගේම බීලුණු ටිකක් සුදු ලුණු, රම්පි කරපිංච, අමු මිරිස්, වේලිච්ච මිරිස්, කුරුඳු පුතු කරාබන ටිකකුත් ලෑස්ති කරගත්තා. අපි ඉස්සෙල්ලාම කපා ගත්ත ඇඹරැල්ල වලට කහකුඩු තේ හැදි භාගයක් එකතු කරගමු. දැන් මම එකතු කරගන්නේ 3-5 කුඩු. අමු 3-5 කුඩු තේ හැඳි දෙකක් මම මේකට එකතු කරගත්තා. ඒ වගේම දැන් මම එකතු කරගන්නේ මිරිස් කුඩු තේ හැඳි දෙකක් එකතු කරගත්තා. දැන් මම එකතු කරගන්නේ කෑලි මිරිස් කුඩු තේ හැඳක් එකතු කරගත්තා. දැන් මම එකතු කරගන්නේ ගම් මිරිස් කුඩු තේ හැඳ. අපි දැන් මේ ටික හොඳට කවලම් කරගමු. අපි දැන් මේ විදිහට අපි හදාගන්න භාජනයේ ලිපේ තියලා ඒකට තෙල් ටිකක් එකතු කරගමු. තෙල් මේස හැන්දක් විතර එකතු කරගන්න. තෙල් ටික රත් වෙද්දී අපිට පුළුවන් ඒකට අපතේ හැඳි භාගයක් විතර එකතු කරගන්න. අපි ටික පුපුරද්දී අපි මේකට එකතු කරගමු සුදු ලුණු. ඒ වගේම අපේ කපාගත්ත බීලුණු ටික, රම්පි කරපිංච ටික, අමු මිරිස්, කුරුඳු පුතු කරාබන ටික ඒ ටික ඔක්කොම අපි එකතු කරගමු. දැන් මම මේකට එකතු කරගන්න වේලිච්ච මිරිස්. ඒ ටික ටිකක් වෙලා ටෙම්පරාදෙද්දී අපි මේකට එකතු කරගමු අපෝ මිරිස් කුඩු තේ හැඳ. දැන් අපි මේකට එකතු කරගන්නේ සීනි තේ හැන්දක් එකතු කරගන්න. පස්සේ අපිට රස අනුව ආපහු සීනි එකතු කරගන්න පුළුවන්. දැන් අපිට පුළුවන් මේකට අපේ ඇඹරැල්ල ටික එකතු කරගන්න. දැන් අපි මේකට වතුර එකතු කරගමු. අපි ඇඹරැල්ල ටික තියාගත්ත භාජනෙට වතුර ටිකක් එකතු කරලා ඒක මේ ඇඹරැල්ල කරි එකට එකතු කරගමු. මෙන්න මේ වන්ට වගේ වතුර එකතු කරගන්න. දැන් අපි මේක පියනකින් වහලා මද ගින්දරේ උයා ගමු. මේක ඇත්තටම දරලිපක වගේ උයා ගන්න තියෙනවා නම් හොඳයි. දැන් අපිට පුළුවන් මේකට ලුණු එකතු කරගන්න. දැන් ඇඹරැල්ල ටිකක් තැඹිලා තියෙන්නේ මේ විනාඩි 20කට විතර පස්සේ. දැන් මම මේකට ලුණු එකතු කරගන්නවා. ඔයාලගේ රස අනුව ලුණු එකතු කරගන්න. මම ලුණු කුඩු තේ හැඳි එකමාරක් එකතු කරගත්තා. මට හිතෙනවා මේක තව චුට්ටක් පැණි රස වෙන්න ඕනේ කියලා. මම තව සීනි ටිකක් එකතු කරගන්නවා. සීනිත් ඔයාලගේ රස අනුව දාන්න. අපි දැන් තව විනාඩි 5ක් විතර මේක තැම්බෙන්න තියමු වහලා. මේ තියෙන විනාඩි 5කට විතර පස්සේ ඇත්තට විනාඩි 20ක් 25ක් වගේ යද්දී ඇඹරැල්ල ටික හොඳට තැම්බෙනවා. ඉතින් මේ තියෙන අපි හදාගත්ත ඇඹරැල්ල කරි එක. ඉතින් ඔයාලත් හදලා බලන්න. හරිම රසයි. ඉතින් මගේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න කියලා තාදරෙන් ඉල්ලා හිටිනවා. ඉතින් ආපහු මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. සුබ දවසක් ඔයාලා හැමෝටම.